Hello, and I welcome you all to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අද දවසේදී මම ඔබට යලිත් වතාවක් take කියන විශේෂ ක්‍රියාපදයේ යෙදෙන තවත් විශේෂ අවස්ථා කීපයක් අරගෙන ආවා. මේවා දෛනික කතාබහේදී ගොඩාක් ප්‍රයෝජනවත් වන නිසා හොඳින් අධ්‍යයනය කරලා එදිනෙදා කතාබහේදී භාවිත කරන්න උත්සාහ ගන්න. ඔව්, අපි බලමු take යෙදෙන තවත් අවස්ථා කීපයක්. Welcome to Jayatissa Athaudahetti YouTube channel. මේ බලන්න පළවෙනි අවස්ථාව. take an interest. උනන්දුවක් ගන්නවා. උනන්දුවක් දක්වනවා. එහෙම නැත්නම් උනන්දුවක් ගන්නවට කියනවා take interest කියලා. අපි බලමු මේක වාක්‍යයක යෙදෙන හැටි. අපිට කෙනෙකුගෙන් අහන්න ඕන ඇයි ඔයා අධ්‍යාපන කටයුතු ගැන උනන්දුවක් නොගන්නේ? දැන් කවුරු හරි ළමයෙක් ඉන්නවා ඉගෙන ගන්න. එයා එච්චර උනන්දුවක් දක්වන බව පේන්නේ නැහැ අපිට එයාගේ අධ්‍යාපන කටයුතු ගැන. ඉතින් ඒක නිසා අපි අහනවා මෙහෙම. Why don't you take an interest in your studies? Why don't you take an interest in your studies? එතකොට මේකේ අදහස මොකද්ද? මේ why don't you කියලා අහන්නේ යම් කිසි දෙයක් විමසද්දී ඇයි ඔයා මෙහෙම නොකරන්නේ කියන්නේ why don't you? එහෙම නැත්නම් යෝජනාවක් වශයෙන් උත් අපි why don't you යොදා ගන්නවා. ඇයි යන්නේ අධ්‍යාපනය ගැන පොඩි උනන්දුවක්වත් ගන්නකො කියලා අහද්දිත් මේ ක්‍රමයමයි භාවිත කරන්නේ. ඉතින් නැවතත් බලන්න ඔබගේ අධ්‍යාපන කටයුතු ගැන උනන්දුවක් නොගන්නේ ඇයි? Why don't you take an interest in your studies? ඔන්න take an interest වාක්‍යයේ දෙන ආකාරය පිළිබඳවයි මම ඔබට පැහැදිලි කළේ. මේ බලන්න දෙවෙනි අවස්ථාව. Take care of something. Take care of something. Take care of something කියලා කියන්නේ යමක් ගැන සැලකිලිමත් වෙනවා. යමක් ගැන සැලකිලිමත් වෙනවා. Take care of something. අපි බලමු මේ සම්බන්ධවත් වාක්‍යයක්. My mother doesn't take care of her health and attends to all the household works herself. නැවතත් බලන්න. මගේ මව ඇගේ සෞඛ්‍ය තත්ත්වය ගැන සැලකිලිමත් නොවි ගෙදර දොරේ හැම වැඩක්ම ඇයම කරයි. එයාම තනියම කරනවා. බලන්න කියන හැටි. My mother doesn't take care of her health and attends to all the household work herself. මගේ මව ඇගේ සෞඛ්‍ය තත්ත්වය ගැන සැලකිලිමත් නොවි ගෙදර දොරේ හැම වැඩක්ම ඇයම කරනවා. එතකොට කියන්නේ කොහොමද? My mother මගේ අම්මා doesn't take care of her health. එයාගේ සෞඛ්‍යය ගැන සැලකිලිමත් වෙන්නේ නැහැ. And එහෙම නොවි attends to all the household work herself. ගෙදර දොරේ හැම වැඩක්ම එයාම කරනවා. හොඳයි. මේ බලන්න ඊළඟ එක. Take a break. Take a break. Take a break කියන්නේ කරමින් ඉන්න වැඩක් නවත්තලා විවේකයක් ගන්නවට. Take a break. එතකොට අපිට මෙහෙම කියන්න පුළුවන් ඒක වාක්‍යයක. මට නම් ඇත්තටම මහන්සි. අපි පොඩි විවේකයක් ගමුද? මට නම් ඇත්තටම මහන්සි. අපි පොඩි විවේකයක් ගමුද? පොඩ්ඩක් රෙස්ට් කරමුද කියලා කියන්නේ. ඒතර බලන්න කියන හැටි. I'm really tired now. I'm really tired now. Shall we take a short break? I'm really tired now. Shall we take a short break? අපි පොඩි විවේකයක් ගමුද? ඔන්න බලන්න කියන හැටි. Take a break. I am really tired කියන්නේ මට නම් ඇත්තටම හරිම මහන්සි. I am really tired now. ඊළඟට යමක් කරමුද කියලා යෝජනා කරන්නේ shall කියන වචනේ අරගෙන. Shall we? Shall we take a short break? අපි පොඩි විවේකයක් ගමුද? Shall we take a short break? ඔන්න එහෙනම් take a break කියන එකත් මතක තියාගන්න. දැන් අපි ඊළඟ එකට. Take something into account. Take something into account. යමක් සැලකිල්ලට ගන්නවා. යමක් සැලකිල්ලට ගන්නවට කියනවා take something into account කියලා. මේ බලන්න. We have to take all the pros and cons into account before we decide on this issue. මේ කාරණය පිළිබඳ තීරණය කිරීමට පළමුව
අපි සියලුම වාසිදායක සහ අවාසිදායක කරුණු සැලකිල්ලට ගත යුතුයි. හැම දෙයක්ම වාසි අවාසි මේ හැම කරුණක් ගැනම අපි සැලකිලිමත් වෙන්න ඕන, සැලකිල්ලට ගන්න ඕන මේ කාරණය ගැන තීරණයක් ගන්න ඉස්සෙල්ලා. ඒතර අපි කියනවා කොහොමද? We have to take all the pros and cons into account before we decide on this issue. හරි. දැන් බලමු තවත් අවස්ථාවක්. මම පාසල් ශිෂ්‍යාවක්. මම කාර්යාලීය සේවකයෙක්. මම රැකියා අපේක්ෂකයෙක්. එහෙනම් ඔබ කාටත් ඉංග්‍රීසි දැනුම අවශ්‍යයි. ක්‍රමවත්ව ඉංග්‍රීසි ඉගෙන ගන්න අපේ ඔන්ලයින් පන්තියකට සහභාගී වන්න. නොමිලේ ලියාපදිංචි වන්න ඔබේ නම, පාසල් සිසුන් නම්, පාසලේ නම සහ අදාළ ශ්‍රේණිය සහ ඔබේ WhatsApp අංකය 071 42 47 341 අංකයට WhatsApp කරන්න. Take a decision. Take a decision. තීරණයක් ගන්නවා. තීරණයක් ගන්නවාද අපි කියනවා take a decision කියලා. මේ බලන්න. මම ඉන්නේ දැම්මම තීරණයක් ගන්න පුළුවන් තත්වයක නෙමෙයි. I am not in a position to take a decision right now. I am not in a position කියන්නේ මම තත්වයක නෙමෙයි ඉන්නේ. I am මම ඉන්නවා in a position කියන්නේ තත්වයක. ඒක නෙගටිව් නම් I am not in a position මම තත්වයක නෙමෙයි ඉන්නේ. මොන තත්වයකද? To take a decision right now. Right now කියන්නේ මේ දැන් මම තීරණයක් ගන්න පුළුවන් තත්වයක නෙමෙයි ඉන්නේ. I am not in a position to take a decision right now. මේ වෙලාවේ නම් මම තීරණයක් ගන්න පුළුවන් තත්වයක නෙමෙයි ඉන්නේ. Now let's come to the other one. Take permission. Take permission කියන්නේ අවසර ගන්නවා. Take permission අවසර ගන්නවා. මේ බලන්න. ඔබ මෙහි ඒමට කලින් ඔබගේ පියාගේ අවසරය ගත්තද? ඔයා මෙහෙ එන්න ඉස්සෙල්ලා ඔයාගේ තාත්තගේ අවසරය ගත්තද? මෙන්න බලන්න අහන හැටි. Did you take your father's permission before you came here? ඔයා මෙහෙ එන්න ඉස්සෙල්ලා ඔයාගේ තාත්තගේ අවසරය ගත්තද? Did you take your father's permission before you came here? එතකොට take permission අවසර ගන්නවා. ඊළඟට take the blame කියලා එකකුත් තියෙනවා. take එක්කලා. take the blame කියන්නේ වැරද්ද බාර ගන්නවා. take the blame කියන්නේ වැරද්ද බාර ගන්නවා. දැන් කවුරු හරි කෙනෙක් වැරද්දක් කරලා හරි මම මේක බාර ගන්නම් කියලා වගේ වැරද්දක් බාර ගන්නවට කියනවා take the blame. take the blame. වැරද්ද බාර ගන්නවා. සිද්ධ වෙච්ච දෙයට වැරද්ද බාර ගන්න මම සූදානම් නැහැ. දැන් මොකක් හරි වෙලා මට වැරද්ද බාර ගන්න කියනතොට මේ වෙච්ච දෙයට මම සූදානම් නැහැ වැරද්ද බාර ගන්න. අපි කොහොමද ඒක කියන්නේ? මේ බලන්න. I am not prepared to take the blame for what has happened. I am not prepared. මම ලෑස්ති නැහැ. මම සූදානම් නැහැ. I am not prepared. I am not prepared. මොකටද මම සූදානම් නැත්තේ? To take the blame. ඔය වැරද්ද පිළිගන්න මම සූදානම් නැහැ. මම ලෑස්ති නැහැ. For what has happened. සිද්ධ වෙච්ච දෙයට. I am not prepared to take the blame for what has happened. සිද්ධ වෙච්ච දෙයට වැරද්ද බාර ගන්න මම සූදානම් නැහැ. අපි ආයෙත් කියවලා බලමු ඉංග්‍රීසි වාක්‍යය. I am not prepared to take the blame for what has happened. එතකොට මේ වාක්‍ය කොටස් කීපයක් එකතු වෙලා හැදිලා තියෙන මේ බලන්න. මම සූදානම් නැහැ. I am not prepared. මොකටද? To take the blame. වැරද්ද පිළිගන්න. මොන වැරද්දද? For what has happened. මේ සිද්ධ වෙලා තියෙන දේ වරද්ද පිළිගන්න මම සූදානම් නැහැ. තවත් අවස්ථාවක් ගමු අපි. Take part. Take part. Take part කියන්නේ සහභාගී වෙනවා. Take part කියන්නේ සහභාගී වෙනවා. යම් කිසි දෙයකට සහභාගී වෙනවට අපි කියනවා take part කියලා. මේ බලන්න. ඔබ විවෘත කිරීමේ උත්සවයට සහභාගී වුණාද? Did you take part in the opening ceremony? ඔයා විවෘත කිරීමේ උත්සවයට සහභාගී වුණාද? Did you take part in the opening ceremony? Did you take part in the opening ceremony? ඔයා විවෘත කිරීමේ උත්සවයට සහභාගී වුණාද? ඔන්න ඔය විදිහට තමයි අපි මේ take කියන වචනය විශේෂ අවස්ථාවල යොදාගන්නේ. ඉතින් මේ ඉගෙනගත්තු ක්‍රම 8ත් හොඳින් මතක තියාගෙන ඔබේ දෛනික කතාබහට එකතු කරගන්න. ඉතින් අදත් සමුගන්න මොහොතේ මම ඔබෙන් ඉල්ලා සිටිනවා ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්මම subscribe කරන්න. ඒ වගේම
මේ වීඩියෝස් ඔබේ යහළු ඉහළිය සමග ෂෙයා කරගන්න අතරෙම මේ පාඩම් පිළිබඳ ඔබේ අදහස්, උදහස්, යෝජනා ඒ වගේම චෝදනා වුණත් තිබෙනවා නම් පහළ කමෙන්ට්ස් වල දාන්නත් අමතක කරන්න එපා. හොඳයි. ආයෙත් දවසක තවත් මේ වගේ පාඩමක් අරගෙන ඔබ හමුවට එන්න බලාපොරොත්තු වෙමින් අදට සමුගන්නවා. Goodbye and good luck.